Minasan, konnichiwa. ඉතින් ඔයාලා අද සේකයි ජපනීස් එඩියුකේෂන් YouTube channel එක තමයි මේ එකතු වෙන්නේ. ඉතින් අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ හිරගනා හෝඩියේ අවසාන ලෙසන් එක. ඉතින් ඔයාලා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා notification bell mark එකත් on කරලා තියන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි යමු හිරගනා වල අවසාන ලෙසන් එකට. අපි අද පාඩමේ ඉගෙන ගන්න අකුරු වලට යෝන් කියලා කියනවා. යෝන්. ඉතින් අපි බලමු මේ යෝන් වලින් අකුරු කොහොමද හැදෙන්නේ කියලා. ඒ શબ્ද අපි හිරගනා හොඩි අපි දැන් අකුරු ඔක්කොම ලියලා තියෙන්නේ. ඔයාලා ඒව ප්‍රැක්ටිස් කරලා තියලා හිතනවා. ඉතින් අපි ඒ අකුරු පාවිච්චි කරලා අපි අද පාඩම පටන් ගමු. හරි මම අද මේ කරන පාඩමට අපි මේ අකුරු වලින් ගන්න ඕනේ ඊ શબ્ද එන අකුරු ටික. අපි හිරගනා හොඩියේ දැන් අකුරු ටික ඔක්කොම ලියලා ඉවරයි. ඉතින් ඒවා මම අද අකුරු ලියන විදිහ කියලා දෙන්න යන්නේ නැහැ. ඉතින් කී අකුරු ටික ඊ શબ્දයෙන් එන අකුරු ටික අපි ගන්නවා. දැන් මම අකුරු වර්ග තුනක් කරන් තියෙනවා. කී අකුරු කරන් තියෙනවා, සී අකුරු කරන් තියෙනවා, කී අකුරු කරන් තියෙනවා. ඉතින් අපි මේ කී අකුරට අපි දානවා පොඩි යයන්න. අපි යයන්න ලිව්වා. ඒකේ අපි පොඩි එක දානවා. මෙතෙන්ට අපි දානවා U අකුර. ඉතින් දැන් අපි කරේ ඊ શબ્දේන අකුරක් ගත්තා. ඒ කියන්නේ දැන් මම මෙතන තියෙනවා කී අකුර. කී අකුරට අපි අර හිරගනා හොඩියේ දීපු යයන්න චූටි වල දැම්මා. අකුර මෙහෙම ලොකු වල තියෙද්දි චූටි වට ඉස්සරහින් යයන්න දැම්මා. මේකට කියන්නට U අකුර චූටි වල දැම්මා. මේකට යෝ අකුර චූටි වල දැම්මා. එතකොට අපිට මේ මේකෙන් හැදෙන සවුන්ඩ් එක KYA. කියන්නේ මේක කියා කියලා තමයි සවුන්ඩ් වෙන්නේ. මේක Q අකුර. මේක kyo ki yo kyo ki yu q ki ya kya. ඉතින් මේ විදිහට හැදෙනවා. ඉතින් අපි C අකුරටත් දාමු. ඉතින් මේ අකුරු ලියන විදිය ඔයාලා දැන් දන්නවා මේ අකුරු කොහොමද ලියන්නේ කියලා. යන්න. ඉතින් ඒක පොඩිවට මෙතනින් ඉස්සරහින් දාන්න තියෙන C අකුරට. එතකොට C අකුරට යන්න දාපුවාම මේක ෂා වෙනවා. මේ මෙතන C අකුරට U අකුර දාපුවාම ෂු වෙනවා. මෙතෙන්ට C අකුරට යෝ දාපුවාම ෂෝ. ඉතින් අපි T අකුරට දාමු. ඉතින් අපි T අකුරට යයන්න දැම්මා. ඒක චා වෙනවා. චා. ඊට පස්සේ T අකුරට යන්න දාපුවම ඒක චූ අකුර වෙනවා. ඊට පස්සේ අපි T අකුරට යෝ අකුර දැම්මා. ඒක චෝ. ඒක චෝ අකුර වෙනවා. ඉතින් අපි හදාගත්තා kya, q, kyo, sha, shu, sho, cha, chu, cho කියන අකුරු ටික අපි හදාගත්තා. අපි ඊළඟ අකුරු ටිකටත් යමු. හරි මම
තව ඊ ශබ්දයෙන් එන අකුරු පේලි 3ක් ගත්තා. අපි මේ අකුරු වලට අර දාපු විදිහටම පොඩි යන්න දානවා. මෙතනට U අකුරු දානවා. මෙතනට U අකුරු දානවා. යන්න U යන්න යෝ පොඩි යන්න U අකුර U අකුර පොඩ්ඩක් ටිකක් පුලින් දාන්න. චූටි වලට. ඉතින් අපි මේකට යා යු යෝ දැම්මා. අපි බලමු මේ වල හැදෙන සවුන්ඩ් එක. මේක NY A න්‍යා න්‍යා න්‍යා. මේක new new NYU new. මේක new new new. ඉතින් අපි හි අකුරට අපි දැන් දාලා තියෙනවා හියා හියා. මේක Q. මේ අකුරට අපි හි අකුරට යෝ අකුර දාපුවාම ඒක හියෝ හියෝ හියෝ. අපි මේ අකුරට දැම්මා. මේ අකුරට අපි දාමු. එතකොට म्या म्या म्या. මේක म्यू म्यू म्यू. මේ අකුරට යන්න म्यू. මේක म्यो म्यो म्यो. හරි අපි ඊළඟ අකුරු ටිකට යමු. හරි අපි තව අකුරු පේලි 3ක් ගත්තා. අපි දැන් මේ రీ අකුර ගත්තා, ගී අකුර ගත්තා, ජී අකුර ගත්තා. අපි මේවට පොඩි යන්න දානවා. හරි අපි ඒවට පොඩි යන්න දැම්මා. එතකොට මේ రీ අකුරට යන්න දාපුවාම රයා RYA රයා රයා. මේක රියු රියු රියු. මේක රියෝ රියෝ රියෝ. මේක ග්‍යා ගී අකුරට යන්න ග්‍යා ග්‍යා. මේකට ග්‍යු ගී අකුරට යන්න ග්‍යු ග්‍යු ග්‍යු. ගී අකුරට යෝ අකුර ග්‍යෝ ග්‍යෝ ග්‍යෝ. ඊට පස්සේ අපි ජී අකුර ගත්තා. ජී අකුරට යන්න දැම්මා. මේක ඉතලා ජෝ ජා. මේක ජූ අකුර. මේක ජෝ අකුර. ජී අකුරට යු දැම්මා ජූ. ජී අකුරට යෝ දැම්මා ජෝ. ඉතින් හිරගනා හොඩි අන්තිම අකුරු ටිකට තමයි අපි මේ ආවේ. ඉතින් අපි මීළඟ එපිසෝඩ් එකේ නම් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කතකන අකුරු ටික කොහොමද ලියන්නේ. ඒකෙත් මේ වගේම ශබ්ද හැදෙන විදිහ අපි ඒ ටික කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඊළඟ එපිසෝඩ් එක වලින්. ඉතින් අපි බලමු මේ අකුරු ටික කොහොමද මේවා හැදෙන්නේ කියලා.
ඉතින් මම දැන් මෙතන ගත්තේ B අකුර. B අකුරට යන්න දැම්මා. මෙතන P අකුරට යන්න දැම්මා. ඉතින් අපි බලමු මෙතන හැදෙනවා BYA බ්‍යා කියලා. එතකොට මෙතන හැදෙනවා බියු කියලා. B අකුරට යන්න දැම්මා බියෝ. එතකොට අපි P අකුර ගත්තා. P අකුරට PYA සවුන්ඩ් එක හැදෙන්නේ ප්යා. ඊට පස්සේ P අකුරට U අකුර දැම්මා පියු. ඊට පස්සේ P අකුරට යන්න දැම්මා පියෝ සවුන්ඩ් එක තමයි හැදෙන්නේ. ඉතින් එහෙනම් අදින් හිරගනා පාඩම ඉවරයි. ඉතින් ඊළඟ එපිසෝඩ් එකකින් අපි කතකනා අකුරු වල හැදෙන විදිය, ලියන විදිය ඒ ඔක්කොම අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියන්න. එතකොට bell notification bell mark එක on කරලා තියාගන්න. ඉතින් අපි එහෙනම් කතකනා පාඩමේදී නැවත හම්බෙමු. එහෙනම් සුබ දවසක් වේවා.